සුබම සුබ දවසක්. මෙන්න අතල්ගවිෂය වෙත බඩචාරි සංගමයේ අපේ යාළුවෝ අපිට අලුත් වීඩියෝ එකක් එව්වා. ඒ වීඩියෝ එක කියන්නේ බඩචාරි සංගමයේ ඉන්න අපේ යාළුවන්ට කෑම හදන එකක් නෙමෙයි. ඒ වගේම එයාලා හිතුවා සතුන් ගැන. සතුන්ට අපූර්ව දානයක් දෙන මේ යාළුවෝ අලුත් වීඩියෝ එකක් කරලා අපිට එව්වා. එහෙනම් යන් අපේ දෙවෙනි වීඩියෝ එකට. එහෙනම් ඔයාලා හැමෝම එන්න නරඹන්න අපේ වීඩියෝ හැමදාම